ආයිබෝවන් හැම දිනාටම I-TEC Electronic සිංහල channel එකෙන් අද ඔයාලට කියලා දෙන්නේ AC PCB එකක repair tip සම්බන්ධව. මේ repair tip එක තමයි බලන්න E3 කියලා එනවා. normal temperature එක පෙන්වනවා 25 කියලා. ඊට පස්සේ off වෙනවා. මේක තමයි අද ඔයාලට කියලා දෙන repair tip එක. මෙතනදී ඔයාලා තීරණය කරන්න ඕන මේක එක ලෙඩක්ද එහෙම නැත්නම් මේක සම්පූර්ණයෙන්ම තනිම ලෙඩක්ද එහෙම නැත්නම් ලෙඩ දෙකක්ද කියලා. ඒක තමයි repair experience එකත් එක්ක ඔයාලට ලැබෙන්න ඕන දේවල්. මෙතනදි තියෙන්නේ ලෙඩ දෙකක් කියන එක හඳුනා ගැනීම තමයි ප්‍රධාන වශයෙන්ම තියෙන්නේ. මොකද අපි E3 කියන කෝඩ් එක පස්සෙන් ගිහිල්ලා E3 කියන කෝඩ් එකට අවශ්‍ය repair එක කරනවා කියනකෝ. අපි කියන E3 කෝඩ් එක එන්නේ අහවල් දෙයට. මෙන්න මේ දේ කරොත් මේ දේ වෙනවා කියන එක අපිට data sheet එකෙන් හොයාගත්තට මේ ඒකේ තියලා නැහැ මේක ටික වෙලාවකින් off වෙනවා කියලා. ඒක නිසා ඔයාලා දැනගන්න ඕන off වෙන ලෙඩේ මේ දෙයක් මේ repair එක මේ E3 කියන කෝඩ් එකේ repair එක මෙන්න මේ repair එක කියලා වෙන් කරගන්න එක තමයි ප්‍රධාන වශයෙන්ම තියෙන්නේ. දැන් මේ PCB එකේ off වෙන ලෙඩේ ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ key button එකේ. මෙන්න මේ key button එකේ ලීක් එහෙම නැත්නම් අපි මල්ටිමීටර් එක බැලුවොත් එහෙම මේ බටන් එකේ කිසිම දෝෂයක් අපිට පෙන්වන්නේ නැහැ. නමුත් මේ බටන් එක අපි ගලවලා ඔන් කරලා බලන්න ඕන. ගලවලා ඔන් කරලා බලලා බැලුවට පස්සේ ඔයාලට දැනගන්න පුළුවන් වෙනවා මේක දැන් E3 කියන කෝඩ් එක විතරක් එනවා. E3 කියන කෝඩ් එක විතරක් එනවා. ඊට පස්සේ අර off වෙන ලෙඩේ හරියන්න ඕන. අන්න ඒ දැනුම ඔයාලට එන්න ඕන repair experience එකේ. මොකද දැන් අපි හිතන්නකෝ දැන් අපි මේක මේ PCB එකේ බටන් එක ගලවලා on කරා. right බලන්න දැන් ගලවලා on කරා. ඊට පස්සේ අපිට දැක්කා ඔයාලට පේනවා E3 කියන කෝඩ් එක විතරක් ඇවිල්ලා තියෙනවා. දැන් මෙතනදී බටන් එක ලීක් එකකුත් නැහැ. right බටන් එක මල්ටිමීටරෙන් බැලුවට කිසිම ලීක් එකක් මල්ටිමීටරෙට පෙන්වන්නේ නැහැ. එතකොට ඔයාලට සමහර රිපෙයාර් එක කරගෙන යද්දී ඔයාලට හිතේවි මේක බටන් එකේ ලෙඩක් නැහැ කියන එක. නමුත් මේ බටන් එක මල්ටිමීටරයට ලීක් වෙන ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ. එතන හරියට ටෙන්ෂන් එකක් නැහැ. ඒ බටන් එකේ බුවට හරියට බටන් එක ප්‍රෙස් වෙන්නේ. අන්න ඒක ඔයාලා අඳුර ගන්න ඕන. මොකද බටන් එකේ බුවට පස්සේ හොඳට මේ ඒකේ ප්‍රෙස් ගතියක් තියෙන්න ඕන. එහෙම නැතුව නිකන් හાર્ඩ් ගතියක් තිබුණොත් එහෙම මේ බටන් එක විල් ප්‍රෙස් කරද්දී අතට දැනෙනවනේ. ඒකේදී ඔයාලා දැනගන්න ඕන මේකේ බටන් එකේ ප්‍රශ්නයක් තියෙනවා කියන එක. එතන ඒ රිපෙයාර් එක අඳුරගෙන ඒ රිපෙයාර් එකට දැන් ඒ බටන් එක ඉවත් කරා. ඉවත් කරාට පස්සේ E3 කියන කෝඩ් එක විතරක් ආවා. දැන් E3 කියන කෝඩ් එක එන්නේ මොකෙන්ද? අපිට මේ බෝඩ් එකේ රිපෙයාර් ඩීටේල් එකක් නැහැ. right? එතකොට අපි E3 කියන කෝඩ් එක මොකටද එනවා කියලා දන්නේ නැහැ. AC PCB එක මේක ඉන්වර්ටර් PCB එකක් නෙමෙයි මේක normal AC PCB split AC PCB එකක්. එතකොට ඔයාලා දැනගන්න ඕන මුලින්ම ඒ කියන්නේ on කරපු ගමන්ම error code එකක් එනවනම් අනිවාර්යයෙන්ම temperature sensors දෙකක් තියෙනවා මේ මොඩල් එකට pipe sensor එකයි air temperature room temperature sensor එකයි කියලා දෙකක් තියෙනවා. ඒ sensor දෙකෙන් එකක හරි දෙකේම හරි ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නයක් තියෙනවා කියන එක අඳුර ගන්න දැන් බලන්න මම මල්ටිමීටර් එකෙන් චෙක් කරලා බලනවා මේකේ ohms පරාසය කොච්චර තියෙනවද කියලා. එක කියන්නේ room temperature sensor එකේ තිබුණා 3.7ක් වගේ K 3.7යි K වගේ 3.8යි K වගේ තිබුණා room temperature sensor එකේ value එක. නමුත් pipe sensor එකේ තිබුණේ ohms 220ක් වගේ. එතකොට ohms අගයක් සාමාන්‍යයෙන් pipe sensor එකක එන්නේ අඩුයි. එන්නේ මට නම් අවිල්ලම නැද්ද කියලා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම K අගයක් එන්න ඕන. ඒක experience එකෙන් එන්න ඕන දෙයක්. නැතුව අපිට තීරණය කරන්න බෑ මේක 5යි Kද 10යි Kද 7.5යි Kද 1Kද 2Kද කියලා අපිට තීරණය කරන්න බෑ. නමුත් ඒක අපි මෙතනදී තීරණය කරගන්නවා මේ E3 කියන කෝඩ් එක ආවා. අනිත් එක මේක on කරපු ගමන් මේ E3 කෝඩ් එක ආවා. ඒ කියන්නේ අනිවාර්යෙන් මේක සෙන්සර් එක සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා. ඒ සෙන්සර් එක සම්බන්ධ ප්‍රශ්නය අඳුර ගන්න නම් අපි ohms reading එකක් කරන්න ඕන මල්ටිමීටර් එකෙන්. ohms reading එකක් කරද්දී එකක ආවා 3K අනිත් එකේ ආවා 220 ohms. අන්න එතකොට අපි දැනගන්න ඕන මෙතන ඒ 220 ohms ආපු එකේ ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නේ තමයි ඒ සෙන්සර් එකේ ohms අගය
අඩු වෙලා තියෙනවා. අන්න එතනදී මම තීරණය කරනවා 10K එකක් දාලා බලමුද මේ ප්‍රශ්නේ විසඳෙන්න කියලා. අන්න එතනදී අපි PCB එක යටපැත්තෙන් අපි 10K එකක් රෙසිස්ටර් එකක් සෝල්ඩර් කරගන්නවා PCB එකකින්. ඒ ඔන් කරලා ඊට පස්සේ ඔන් කරලා බලනවා මේ ප්‍රශ්නේ හරි ගියාද කියලා. අපි 10K එක සෝල්ඩර් කරන්න කලින් පරණ සෙන්සර් එක ඩිස්කනෙක්ට් කරගත්තා. ඩිස්කනෙක්ට් කරගෙන තමයි 10K එකක් අපි පයිප් සෙන්සර් එක වෙනුවට සම්බන්ධ කරේ. අන්න එහෙම ඔන් කරලා රිපෙයාර් එක අපි අඳුනගත්තා. මෙතනදී ප්‍රශ්නේ තියෙන්නේ හරියටම ප්‍රශ්නේ තියෙන්නේ පයිප් සෙන්සර් එකේ කියලා. දැන් මෙතනදී ඇත්තම කිව්වොත් මේ මොඩල් එකට එන හරිම වැලියු එක අපි දන්නේ නැහැ. රයිට්? අන්න එතනදී ආදේශකයක් විදිහට තමයි මම මෙතන 10K දාලා තියෙන්නේ. එතකොට මෙතනදී සිස්ටම් එකේදී අපිට ඒ ඔරිජිනල් වැලියු එක දන්නේ නැත්නම් ආදේශකයක් විදිහට නම් දාන්නේ ඒ ආසන්න අගයක් දැම්මොත් වැඩ කරනවා. නමුත් අර ඔරිජිනල් රීඩින් එකම දෙන්න බැරි නිසා ඒ අගයට සාපේක්ෂව රිසල්ට් එක වෙනස් වෙන්න පුළුවන්. නමුත් වෙන කරන්න දෙයක් නැහැ. ආදේශකයක් විදිහට මම මෙතන 10K එකක් දාලා PCB එක චෙක් කරගත්තා. ඊට පස්සේ අපි දැනගන්න ඕන ඔරිජිනල් වැලියු එක මොකක්ද? ඒ වැලියු එකට අනුව සෙන්සර් එක රීප්ලේස් කරන්න. දැන් අපි මෙතන රිපෙයාර් එකක් නේ කරන්නේ. රිපෙයාර් එක අඳුරගත්තා. මේක රිපෙයාර් එක පයිප් සෙන්සර් එකේ තියෙන්නේ කියලා. ඒ පයිප් සෙන්සර් එකේ තියෙන රිපෙයාර් එකට අදාළව අපි වැලියු එකක් සිලෙක්ට් කරා. ඒ සිලෙක්ට් කරපු වැලියු එකට අපි සෝල්ඩර් කරා PCB එකට. ඊට පස්සේ අපි බැලුවා අපේ එරර් කෝඩ් එක ඉවත් වෙනවද කියලා. මෙතනදී එරර් කෝඩ් එක ඉවත් වෙනවද කියන එක තමයි අපි මෙතනදී බලන්නේ. එහෙම නැතුව මේක ඕම්ස් 7ක් ආවම ඉන්නවනේ මෙන්න මේ රිසල්ට් එක. ඕම්ස් 5ක් ආවම ඉන්නවනේ මෙන්න මේ රිසල්ට් එක කියන එක අපි දන්නේ නැහැ. අපි දැන් මෙතන කරන්නේ එරර් කෝඩ් එක ඉවත් කරන එක පමණයි. රයිට්? දැන් බලන්න එරර් කෝඩ් එක ඉවත් වුණා. අපි කලින් ඉවත් කරා ඕෆ් වෙන ෆෝල්ට් එකේ එරර් එක, දෙවෙනිවට ඉවත් කරා E3 කියන කෝඩ් එකේට ආපු එරර් කෝඩ් එක. රයිට්? බලන්න පැහැදිලිව අපි එරර් කෝඩ් දෙකක ප්‍රශ්න විසඳුවා. බලන්න දැන් අපිට බලා ගන්න පුළුවන් දෙවෙනි එරර් කෝඩ් එකත් අපි ඉවත් කරා. එරර් කෝඩ් එක කියන්නේ එරර් කෝඩ් එක තිබ්බේ E3 කියන කෝඩ් එක. කලින් තිබුණේ PCB ෆෝල්ට් එකක්. අපි ඒ PCB ෆෝල්ට් එකත් ඉවත් කරා. පයිප් සෙන්සර් එකකින් ආපු එරර් කෝඩ් එකත් ඉවත් කරා. මෙන්න මේ විදිහට තමයි PCB එකක රිපෙයාර් එකක් අඳුනගන්නේ. රයිට්. අපි ඔයාලට කියලා දෙන්න මට ඕමනා කරේ PCB එකක් රිපෙයාර් එකේදී ස්ටෙප් බයි ස්ටෙප් අපි රිපෙයාර් එක ෆලෝ කරනවා. ඒ ෆලෝ කරන රිපෙයාර් එක ස්ටෙප් එකකින් ස්ටෙප් එකට එකක් සමානයි. දැන් ඔයාලට බලන්න මෙතනදී PCB එකේ මවුන්ට් කරන බේස් එකත් කොරෝෂන් වෙවිලා තිබ්බේ. අපි එතනදී ඒ බේස් එකත් මාරු කරනවා. රයිට්? ඒ කියන්නේ දැන් මේකේදී මෙතනදී වැඩ කරන්න පුළුවන්. නමුත් ටික දවසක් ගියාම මේකේ තියෙන ඔක්සයිඩ් වලට PCB එකකින් නැවතත් එරර් එකක් එන්න පුළුවන්. ඒක නිසා අපි ඒ අදාළ එරර් එකට ඒ සොකට් එකත් මාරු කරා. දැන් මට ප්‍රධාන වශයෙන් ඔයාලට කියලා දෙන්න ඕමනා කරේ ස්ටෙප් බයි ස්ටෙප් PCB එක රිපෙයාර් එක යනවා. දැන් හිතන්නකෝ මෙතනදී අපි E3 කියන කෝඩ් එක ඉවත් කරා. රයිට්? පළවෙනි ස්ටේජ් එක ඔන් කරගත්තා. දෙවෙනි ස්ටේජ් එක මේකේ එරර් කෝඩ් එකක් ජෙනරේට් වුණා. එරර් කෝඩ් එක ඉවත් කරා. ඊට පස්සේ තමයි අපි ටෙස්ට් මෝඩ් දාන්නේ. ටෙස්ට් මෝඩ් දැම්මට පස්සේ ඊට පස්සේ අපිට ඔන් වෙන්න ඕන ෆෑන් එක. රයිට්? අන්න ඒ විදිහට ෆෑන් එක ඔන් වෙන්නේ නැද්ද? ඊට පස්සේ ෆෑන් එකට අදාළ ඔන් වෙන්නේ නැත්නම් ඒ අදාළ පවර් කන්ට්‍රෝලින් සිස්ටම් එක පාත් එක ෆලෝ කරනවා. පවර් කන්ට්‍රෝලින් පාත් එක වැඩ කරලා ඒක සම්බන්ධ ප්‍රශ්නයක් නැත්තම් සිස්ටම් එකෙන් එන සිග්නල් එක මේකේ තියෙනවා මේ PCB එකේ නම් තියෙනවා මෝටර් කන්ට්‍රෝල් ඩ්‍රයිවර් එකක්. ඒ ඩ්‍රයිවර් එකට එන සිග්නල් එක අපි පිටතින් ලබා දෙනවා. පිටතින් ලබා දීලා බලලා ඒක එහෙම සිස්ටම් එක පැත්තෙන් සිග්නල් එකක් එන්නේ නැද්ද?
එහෙම නැත්නම් ඩ්‍රයිවර් කොටසේ ප්‍රශ්නයක්ද? අන්න ඒ වගේ ස්ටෙප් එකකින් ස්ටෙප් එකට අපි ඉස්සරහට රිපෙයාර් එක කරගෙන යනවා. අදට මට කියලා දෙන්න උවමනා වුණේ රිපෙයාර් ටිප්ස් දෙකක් ඔයාලට. මුලින්ම ඔන් කරගත්තා. ඊට පස්සේ I-TEC කෝඩ් එක අයින් කරගත්තා. අපි ඒකට ආදේශකයක් දැම්මා. ආදේශකය දාලා ඒ වැඩේ හරිද කියලා බැලුවා. අන්න ඒ වගේ තමයි අපි රිපෙයාර් එකක් ඉදිරියට කරගෙන යන්නේ. අදට වීඩියෝ එක නතර කරනවා. මෙතනින් එහාටත් අපි මේ වගේ PCB Repair සම්බන්ධව, AC සම්බන්ධව, washing machine සම්බන්ධව, TV Repair සම්බන්ධව ඒ වගේම මට පුළුවන් හැම වෙලාවකම ඔයාලට දැනුම් බෙදන්න I-TEC Electronic අපි ලැස්ති වෙලා ඉන්නවා. ඔයාලට විශේෂයෙන් මතක් කරන්න ඕන I-TECelectronic.lk කියන වෙබ්සයිට් එකෙන් ඔයාලට මිලදී ගැනීම කරන්න පුළුවන්. ඒ වගේම අපේ WhatsApp නම්බරේ ඔයාලට දීලා තියෙනවා. මේ ඩිස්ක්‍රිප්ෂන් එකෙත් බලන්න පුළුවන්. අපේ ඩිස්ප්ලේ එකෙත් ආවා. WhatsApp නම්බර එක හරහා අපේ රිපෙයාර් සෙන්ටර් එක සම්බන්ධ කරගන්න පුළුවන්. විශේෂයෙන් මතක් කරන්න ඕන රිපෙයාර් සෙන්ටර් එකේ නම්බර එකකින් රිපෙයාර් සම්බන්ධව ඔයාලට කියලා දෙන්නේ නැහැ. channel එකෙන් විතරයි කියලා දෙන්නේ. රිපෙයාර් සම්බන්ධව ගැටලු තියෙන ඒවා මේ WhatsApp නම්බරේ භාවිතා කරලා ඔයාලට දැනගන්න විදියක් නැහැ. එතන තියෙන සේල්ස් සෙන්ටර් එකක්. එතනදී ඔයාලට රිපෙයාර් සම්බන්ධව දැනගන්න බෑ. රිපෙයාර් එකකට බඩු බාර දෙන්න පුළුවන්. ඒක විශේෂයෙන් මතක් කරගන්න. මොකද අපිට හැම වෙලාවෙම දුරකථනයට එහෙම නැත්නම් ෆෝන් එකේට එන්න අමාරුයි. ඒ කියන්නේ අපි රිපෙයාර් කරනවා. ඒක නිසා අපිට නිතරම ඔයාලා අපිට එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි කතා කරන්නේ. ගොඩක් කට්ටිය කතා කරනවා. ඒක නිසා හැමෝටම ෆෝන් එකකින් අපිට උත්තර දෙන්න බෑ. ඒක නිසා තමයි මම channel එකක් භාවිතා කරලා ඔයාලා ඔක්කොටම එකපාර මම දන්න දේ කියලා දෙන්නේ. ඒක නිසා මේ WhatsApp නම්බර එකත් අපිට ආයතනයේ සේවාවන් ලබා ගන්න පුළුවන්. රිපෙයාර් සම්බන්ධව ඔයාලට ඒ නම්බර් භාවිතා කරන්න බෑ. ඒක නිසා විශේෂයෙන් මේ දේ මතක් කරන්න ඕන. මොකද ගොඩක් කට්ටිය කෝල් කරලා රිපෙයාර් සම්බන්ධව අහනවා. හැමෝටම උත්තර දී ඉන්න බෑ අපිට. ඒක නිසා තමයි මට මේ දේ කියන්න ඕනේ. සමා වෙන්න ඕන. මොකද වෙලාව සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා අපිට. දුරකථනයෙන් විනාඩි 5ක් අපි විනාඩි 2ක් හිටිය කියන්නකෝ. ඒ විනාඩි 2ක් හිටියට අපිට ඒ වගේ 10 දිනක් කතා කරොත් අපිට කොච්චර වෙලාවක් ඒ සම්බන්ධ වෙන් කරන්න වෙනවද? ඒක අපිට ප්‍රායෝගිකව කරන්න බෑ. ඒක නිසා තමයි මට මේ විදිහට ඔයාලට කියන්න සිද්ධ වුණේ. මොකද සමහර කට්ටිය ඉන්නවා එයාලට කියලා දුන්නත් බරිනවා. නැතත් බරිනවා. ඒක නිසා කොහොමද අපිට කියලා දෙන්න විලාවක් නැහැ. ඇත්තටම ඒකයි ප්‍රශ්නේ. නැතුව අපිට වෙන ප්‍රශ්නයක් නෙමෙයි. මොකද දුරකථනයේට ගොඩක් වෙලා ඉන්න අපහසුයි. ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. මම මෙතනදී අද කියලා දීපු රිපෙයාර් සම්බන්ධවත් කලින් කරපු වීඩියෝ සම්බන්ධවත් බලලා ඔයාලගේ ගැටලු නිරාකරණය කරගන්න ඕන. එහෙම බැරි රිපෙයාර් තියෙනවනම් ආයතනය සම්බන්ධ කරලා ඔයාලට ඒ රිපෙයාර් ප්‍රශ්නේ විසඳලා දෙන්න පුළුවන්. දුරකථනයෙන් විසඳන්න බෑ. බලන්න මෙතනදී අපි බල්බ් එකක් දාලා කම්ප්‍රෙෂර් පැත්තට PCB එකෙන් සප්ලයි පාස් වෙනවද කියලා තමයි මෙතනදී මේ ටෙස්ට් එක කරන්නේ. ඊට පස්සේ ෆෑන් වලට පවර් යනවද කියලා ටෙස්ට් එකේදී අපි බලනවා. ඒ දේවලුත් ඔයාලා ඉගෙන ගන්න ඕන. PCB එකක් රිපෙයාර් එක අවසන් වුණාට පස්සේ කම්ප්‍රෙෂර් සප්ලයි එක යනවද, ෆෑන් සප්ලයි එක යනවද කියලා ඔයාලා චෙක් කරන්න ඕන. මේ වගේ PCB එක සාමාන්‍යයෙන් විනාඩි 15ක් 20ක් වැඩ කරයි. ඊට වැඩි හාට වැඩ කරන්නේ නැහැ. ඊට පස්සේ එරර් කෝඩ් එකක් දෙනවා කූල් වෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ වැඩ කරන්නේ ෆෑන් එක පොඩි වෙලාවක් වැඩ කරනවා. ඊට පස්සේ ෆෑන් එකත් නවත්තනවා. ඊට පස්සේ නැවත ඕෆ් කරලා පවර් සම්පූර්ණයෙන්ම ඕෆ් කරලා ඔන් කරන්න ඕන. රිමෝට් එකට නැවත ආන්සර් කරන්නේ නැහැ. මෙන්න මේ දේවල් තමයි මට කියලා දෙන්න උවමනා කරේ. සුබ දවසක් හැම දිනාටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට මතක් කරනවා 077 83 86 476 WhatsApp නම්බර එක. I-TECelectronic.lk අපේ වෙබ්සයිට් එක. ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. වැඩි ඉස්සර ඔයාලට ලබා දීලා තිනවා. සුබ දවසක් හැම දිනාටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට